ආ ආ ආ වාහනේ යතුරක් ගත්ත ගමන් ඔහොම ඔය යතුරු එහෙට දාලා කරකවන්න හදිසි වෙන්න එපා. ඉස්සෙල්ලා බලපන් සීට් එක තමන්ගේ උසට තියනවද කියලා. ඊළඟට ඔය කන්නඩි ටික හරියට තියෙනවද කියලා බලනවා. මේ මේ මේක ගියර් එකට අත තියලා බලන්න ඕනේ ඒක නියුට්‍රල් එකේද තියෙන්නේ කියලා. සීට් බෙල්ට් එක දාගනි. දැන් ගන්නවා. ඒ බූරුවෙක් වගේ ඔහොම වාහනේ පාරට දාන්න එපා. සිග්නල් දාලා හිටපිය. ඉස්සරහ බලාගෙන යනවා. පාරේ මැද යන්න එපා. ඔය සුදු ඉරට සමාන්තරව අඩියක් දෙකක් මෙහායින් අරගෙන යනවා. ඔහොම නවත්තන්න. යකෝ ඔහොම නවත්තනවද වාහන? ඉතින් අප්පච්චිනේ නවත්තන්න කිව්වේ. මම නෙමෙයි ජනාධිපති කිව්වත් ඔහොම පාරේ වාහන නවත්තන්න. ගනි ගනි අයින්ට පකයෝ සීට් බෙල්ට් එක දාගනි. කරි පුන්නේ ඔහොම බූරු වගේ වාහන එළියට දානවද? දාපිය සිග්නල්. තව් කන්න තම්පල කැරිය ඔය පාරේ මැද නෙවෙයි. සුදු ඉරට සමාන්තරව අඩියක් දෙකක් මෙහායින් අරගෙන පලයන්කෝ. ඕන නවත්තපන්. උකනවා යකෝ පාරේ මැද නවත්තන්න එපා.